මට්ටම මීට වැඩිය ඇත්තටම උසස්. මම මේ මොකද මම එළියේ ඉතාමත් මගේ වචනෙන් කිව්වොත් පට්ට ආතල් චරිතයක්. එළියේ. එතකොට මම මෙතන ඇවිල්ලා ඒ ආතල් එක තමා මිනිස්සුන්ට දෙන්න හැදුවේ. නැත්තම් මං ක්ලාසිකල් සාමාන්‍යයෙන් සිං කරන කොල්ලෙක්. ක්ලාසිකල් මට සෑහෙන රසට කියන්න පුළුවන්. නමුත් අර එළියේ ජනතාව මගෙන් බලාපොරොත්තු වෙන අම්මට සිරි පට්ට ඌ මහා ඌට මහා විසේ ඒ වගේ තමයි මට කතා කරන්නේ. සර් මේ ඉතින් මට ඒක තමයි එයාලට දෙන්න ඕනේ. මං දන්නවා මං නිසා පට්ට ප්‍රේක්ෂකයෝ ගොඩක් මට එකතු වුණා. එයාලා සතුටු වුණා. ඉතින් මට ඇත්තටම සතුටු වෙයි. මොකද මම අදත් බලාපොරොත්තු වුණේ සර්ගේ වෝට් එක මුලින්ම. ඉතින් ඒක හම්බුණා අමල් සර් ගොඩක් ස්තුතියි. ඉතින් බලාපොරොත්තු වෙනවා හොඳ ගමනක් යන්න. මියුසික් තමයි මගේ මුළු ජීවිතේම. සමා වෙනවා පුංචි වෙලාවක් ගන්නවා. ඉතින් මගේ බහ තෝරන වයස ඉඳන් මම මියුසික් කරන්නේ. මේකට පට්ට කට්ටක් කරනවා. පට්ටම කට්ටක් කරනවා. ඉතින් දවසක සුපිරි තැනක මෙගා බ්ලාස්ට් වේදිකාවේ ඉතාමත් ජනප්‍රියතම ගායකයෙක් හැටියට මං නකිනවා කියලා හැමෝටම කියනවා. ඉතින් බොහොම ස්තුතියි. මට සද්දෙවි පදවි කොමටද බලාකොලක් බලාම්බරේ සිනහ නගන සඳේ කැන්දිරේ ඔබේ මුහුණ දකින වරේ හදේ අඳුර තුරන් කෙරේ පසළොස්වක පෝය මට අදයි පසළොස්වක පෝය මට අදයි බලාකොලක් බලාම්බරේ සිනහ නගන සඳේ කැන්දිරේ ඔබේ මුහුණ දකින වරේ හදේ අඳුර තුරන් කෙරේ පසළොස්වක පෝය මට අදයි පසළොස්වක පෝය මට අදයි.